iBoard ඔයාලා මේක තුල ඉන්නේ software techno YouTube channel එකකින් කියන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Wondershare Filmora Scrn කියන screen recorder and editor කියන software එක ගැන. ඉතින් මේකෙන් ඔයාලට screen record කරන්නත් පුළුවන්, ඒ වගේම ඒ screen record එක edit කරගන්නත් පුළුවන්. ඉතින් මේ software එක ඕනම RAM එක රන් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ ගොඩක් advanced features මේ software එකේ තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ edit කරගන්න ඉතින් සාමාන්‍ය අපි screen recorder එකකුයි video editor එකකුයි දෙකම භාවිත කරනවා. ගොඩක් අපහසුයි වැඩ ටික කරගන්න. ඉතින් එහෙම නෙවෙයි මේකේ screen recorder එක ඒ විදිහටම software එකට අරගෙන edit කරගන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් ඉතින් එකතු වෙලා ඉන්න අද වීඩියෝ එකත් එක්ක අද වීඩියෝ එකෙන් අපි කතා කරමු Wondershare Filmora Scrn කියන software එක ගැන. YouTube channel එකට අලුත් කෙනෙක් නම් මතකතුව subscribe කරන්න. එතකොට වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාගේ ළඟටම ගෙනියන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. ඉතින් software එකේ open වෙද්දි මෙන්න මේ වගේ පුංචි screen එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. starting screen එකක් version එක මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් 2.0.1 කියන version එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේක Wondershare Filmora 11 නම් නෙවෙයි, ඊට වඩා වෙනස් software එකක්. ඉතින් මේක වෙනමම software එකක්. ඉතින් මේ software එක open කරගත්තට පස්සේ මුලින්ම ඔයාලට මෙන්න මේ වගේ screen එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා Filmora Scrn කියලා. ඉතින් එතන screen කියලා තමයි අපි මේක හඳුන්වන්නේ. ඒ වගේම ඉතින් ඔයාලට මෙතන video editor එකේ මුලින්ම එන screen එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. quick capture ඒ වගේම මෙතනින් ඔයාලට video editor get started ඒ වගේම මෙතනින් ඔයාලට Filmora Scrn කියන එක ඒ වගේම මෙතනින් ඔයාලට registered කියලා බලා ගන්න පුළුවන්. ඔයා register වෙලාද එහෙම නැත්නම් මෙතනින් ඔයාලට software එක මිලදී ගන්න අවශ්‍ය නම් ඒ විස්තර ඒ වගේම මේක minimize කරන close button එක මෙතන බලා ගන්න පුළුවන්කම තියෙනවා. get started කියන එක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ option එකක්. ඉතින් මෙතන screen capture frame rate එක ඒ වගේම මෙතන set custom size එක වගේ ලබා දෙන්න ඕන screen capture වෙන size එක ලබා දෙන එක මෙතනින් පුළුවන්කම තියෙනවා. ඉතින් full screen දාගෙන තියාගත්තොත් ඔයාලට ගොඩක් වාසි වෙනවා ඔයාගේ වැඩ ටික කරගන්න. ඒ වගේම මෙතන frame rate එක ඒක නම් ඉතින් මම දාලා තියෙන්නේ 25 කියලා තමයි මෙතන දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට frame rate එක මෙතනට ලබා දෙන්න පුළුවන්. ඒ වගේම මෙතන camera කියලා option එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකෙන් ඔයාලට webcam එක record කරගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහට මේ advanced කියන option එකට ගියොත් ඔයාලට අවශ්‍ය general options edit කරගන්න. ඒ කියන්නේ software එකේ videos කොහෙද save වෙන්න ඕන ඒ වගේ જાති ඔයාලට මෙතනින් හදා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා encode hotkeys කියලා එකක්. ඉතින් එතනින් ඔයාලට මේක start stop වෙන keys ලබා දෙන්න පුළුවන්. F10 F9 කියන keys දෙක මම මෙතන දීලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම full screen recording කියන එකට shift+F කියන මේක තමයි ලබා දීලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන shift+S කියන shift+F කියන shortcut key එක. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මෙතන type කරලා මේක edit කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒක නම් මම මේ වෙලේ කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ ඉතින් ආර මෙතන capture කියන option එක දෙන්න විතරයි තියෙන්නේ. ඔයාගේ screen එක record කරගන්න පුළුවන්. ඊට කලින් අපි audio කියන option එක ගැන කතා කරලා ඉමු. audio කියන option එක ඔයාලා මෙතන capture කියන එකෙන් ඔයාලා change කරගන්න පුළුවන්. මේක audio capture කරනවද computer එකේ audio එක. ඒ කියන්නේ ඉතින් ඔයාගේ computer එකෙන් එන audio එක ඒ කියන්නේ ඉතින් ඔයාලා මේ වගේ මොකක් හරි computer එකෙන් audio එකක් release වෙනවා නම් ඒක record කරන්නද එහෙම නැත්නම් microphone එක මොකක්ද ඔයා record කරන්න ඕන මෙතන අන්න ඒ options ටික තමයි ඔයාලා මෙතන ලබා දෙන්න පුළුවන්කම තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මේ capture කියන button එක දුන්න ගමන් මේකේ on මෙන්න මේ වගේ option එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒකෙත් ඔයාලා පුළුවන්කම තියෙනවා මෙතන ඔයාලට අවශ්‍ය විදිහට මේ කොටස් ටික edit කරගන්න. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා settings කියලා option එකක්. ඒ වගේම editor කියලා එකක්. ඒ වගේම ඔයාලට මෙතනින් recording on කරන button එක, ඒ වගේම මෙතනින් pause කරන button එක බලා ගන්න පුළුවන් වෙනවා. recording ඒක time එක මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. mark එකක් add කරන්න ඒ feature එක enable වෙන්න නම් ඔයා recording එක on කරගන්න ඕන.
ඒ වගේම editor කියලා option එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකේ තියෙන video editor එකට තමයි එතනින් යන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් editor කියන option එකට අපි ඊළඟට යමු. ගිහින් එතන editing ගැනත් කතා කරමු. ඉතින් මෙතන ඔයාලට මේකේ ratio එක ලබා දෙන්න පුළුවන්. ඉතින් එහෙමත් නැත්නම් ඔයාලට මේක මෙතනින් අවශ්‍ය විදිහට ලබා දෙන්න මෙන්න මේ බටන් ක්ලික් කරලා මේවා use කරලා මේකේ rate එක දෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මෙතන audio recording, ඒ වගේම මෙතන microphone එකේ record වෙන audio ප්‍රමාණය, ඊට පස්සේ integer webcam කියන option එකෙන් webcam එක record කරන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් අපි simply පුංචි video එකක් record කරලා බලමු මේ option එක භාවිතා කරලා. හරි, ඊට පස්සේ ඉතින් මම මෙතනින් මේ start capture කියන බටන් එක ලබා දෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ screen එකක්. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා පල්ලෙහැන් පුංචි මෙන්න මේ වගේ screen එකක්. ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා කොයි ප්‍රමාණයෙන්ද record වෙන්නේ. ඒ වගේම මෙතනින් ඔයාලගේ මේ recording stop කරන්න, pause කරන්න, ඒ වගේම මෙතනින් අර අපි කලින් දැක්ක mark එක ඇවිත් තියෙනවා. ඒ වගේම මෙතනින් maximize කරන්න පුළුවන්, මේක minimize කරන්න පුළුවන්, close කරන්න පුළුවන්. ඉතින් pause කරලා බලමු. ඉතින් දැන් recording එක pause වෙලා තියෙන්නේ. ඉතින් ආයෙ දැන් record වෙනවා. ඊට පස්සේ මම මේක stop කරනවා මෙන්න මේ button එක use කරලා. එහෙම නැත්නම් F10 F9 කියන keys use කරන්නත් පුළුවන්. F10 click කරාම click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ screen එකක්. ඉතින් මම pause කරගත්තට පස්සේ video එක නවත්ත ගත්තට පස්සේ recording එක ඔයාගේ editor එක ඇතුළට මේක import වෙනවා. ඉතින් ඒක save කරගන්න පුළුවන්කම තියෙනවා ඔයාලට. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට editor එක load වෙනවා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් editor එක open වෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ editor එක. editor එකෙන් මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඇත්තටම ගොඩක් advanced video editor එකක් විදිහට මේකත් හඳුන්වන්න පුළුවන්. ඉතින් ඇත්තටම සමහර features නෑ. ඉතින් keyframing ඒ වගේ features නම් මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. pan and zoom ඒ වගේම තවත් ගොඩක් වැදගත් features ගොඩක් මේකේ දකින්න හම්බ වෙනවා අඩුයි. හැබැයි ඉතින් ඔයාලට screen record කරලා ඒ recording එක edit කරගන්න මේ video edit එක හරිම ප්‍රමාණවත් කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයාලට මේ පැත්තෙන් මෙන්න මේ උඩින් බලා ගන්න පුළුවන් වෙනවා file, edit, export, help කියලා options හතරක්. ඒ වගේම මෙතනින් ඔයාලට media bin එක බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාගේ recording එක මෙන්න මේ විදිහට. ඒක ඔයාලට මේ විදිහ පුංචි play එකක් වෙනවා. මේකෙන් බලා ගන්න පුළුවන් ඔයාගේ screen recorder එක. screen record වෙච්ච recording එක තමයි මෙතෙන්ට අපි කලින් record කරපු එක තමයි import වෙලා තියෙන්නේ. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙතන add file කියලා option එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒකෙන් ඔයාලට files add කරගන්න පුළුවන් මෙතෙන්ට අවශ්‍ය වෙන විදිහට. ඒ වගේම මෙතනින් ඔයාලට media bin එකට එහා පැත්තෙන් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා hide කරන media bin එක hide කරන option එකක්. ඒක hide කරන්න පුළුවන්. ඒ වගේම ඒක ලබා ගන්න පුළුවන් control plus left key එක භාවිතා කරලා මේක hide කරගන්න ගන්න දෙකම කරගැනීමේ හැකියාව තියෙනවා. මෙතන ඔයාලට import කියන button එක, ඒ වගේම short කියන එක, ඒ වගේම කියන්නේ ඉතින් ඔයාලට මේක කොහොමද මේක short කරන්න ඕන ඒ option එක තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් name, duration, type, date created, ascending, descending මේ ඕන order එකකින් ඔයාලට මේක මේවා කරගන්න පුළුවන්. මෙතනින් ඔයාලට මොනවද මෙතන show කරන්න ඕන? ඒ කියන්නේ videos ද, audios ද, images ද, එහෙම නැත්නම් ඔක්කොමද කියන එක මෙතනින් ලබා දෙන්න පුළුවන්. ඒක ඉතින් video edit කරද්දී ගොඩක් වටිනා feature එකක්. ඒ වගේම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන මේ option එකකින් මෙන්න මේ වගේ captions කීපයක්, ඉතින් annotations වගේක්. ඉතින් එතනින් ඔයාලට මේ caption කියන එකෙන් මේවා මොනවද ඔයාලට අවශ්‍ය වෙන්නේ කියන එක ලබා දීලා මේවා හදා ගන්න පුළුවන්. ඉතින් මේවා stickers වගේ ඔයාගේ videos වලට add කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ text පවා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. blur ඒ වගේ જાති ගොඩක් මෙතන බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඉතින් ඔයාලට මෙතන කෙරවලෙන් බලා ගන්න පුළුවන් වෙනවා මේ වගේ mouse point එක හැඩේ icon එකක්. ඒක උඩ click කරොත් ඔයාගේ video එකේ mouse point එකට මොනවද දාගන්න ඕන, ඒ වගේම මේ වගේ cursor highlight එකක්, ඒ වගේම click sound එක ඕනද, එහෙම නැත්නම් මේ වගේ ring එකක් mouse point එක වටේට දාන්න ඕනද, මේ වගේ දාගන්න අවශ්‍ය නම් ඔයාලට මේකේ edit කරද්දී ඒක දාන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒකත් ගැන අපි අන්තිමට කතා කරමු.
හරි ඉතින් දැන් අපි මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක ටයිම්ලයින් එකට ඇඩ් කරගමු. ඉතින් ටයිම්ලයින් එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වීඩියෝ එක simply drag and drop කරලා මම ටයිම්ලයින් එකට දාගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ වගේ audio track එක ඊළඟට පල්ලෙහෙන් වීඩියෝ track එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඉතින් අපි මේකට මුලින්ම කතා කරමු මේ ටයිම්ලයින් එකේ තියෙන buttons ගැන. ඉතින් ටයිම්ලයින් එක මෙන්න මේ ආකාරයට ඔයාලට පුළුවන් ඔයාගේ mouse point එක භාවිතයෙන් zoom කරගන්න, ඒ වගේම zoom out කරගන්න. ඒ වගේම මෙතනින් ඔයාලට ඕන තරම් tracks ලබා ගන්න පුළුවන්. ඉතින් tracks ඔයාලට තව වීඩියෝ එකක් ඔයා ටයිම්ලයින් එකට drag කරොත් තව track එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම tracks මෙතනින් hide කරන්න, ඒ වගේම මෙතනින් ඔයාලට lock කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඉතින් ඔයාලට මේ ටයිම්ලයින් එකේ මෙතන මේ තියෙන fit to the timeline කියන option එක දීලා ඔයාගේ ටයිම්ලයින් එකට ගැලපෙන විදිහට මේක හදා ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලා මෙතනින් ඔයාලට මාක් එකක් ඇඩ් කරන්න පුළුවන්. මෙතනින් ඔයාලට වීඩියෝ ක්ලිප් එකේ අවශ්‍ය කොටස කට් කරන්න පුළුවන්. Ctrl+B කියන shortcut key එක භාවිත කරන්නත් පුළුවන් ඒ වැඩේ කරගන්න. ඔයාගේ මෙතනින් redo undo කියන buttons ටික බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් backward, ඒ වගේම forward button එක, play button එක, මෙතන stop button එක, ඒ වගේම voice recorder එක, ඒ වගේම මෙතනින් ඔයාලට volume controller එක, snapshot එකක් වගේ මේ වීඩියෝ එකේ ගන්න අවශ්‍ය නම් ඒ option එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාලට time bar එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මෙතනින් ඔයාලට මේක full screen දාලා බලන්න ඕන නම් ඒක බලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙතන button එකක්. ඒ වගේම මෙතන fit කියන option එකට ගියොත් ඔයාලට මේකේ size එක මෙතනින් ratio එක ලබා දෙන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා playback resolution එක. ඉතින් ඒක මම මේ විදිහට ලබා දෙනවා මෙන්න මේ ප්‍රමාණය. ඉතින් මෙතන ඔයාලට scale කරගන්න අවශ්‍ය නම් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ button එකක්. ඉතින් ඒක use කරලා ඔයාලට මේක scale කරගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට ඔයාලට අවශ්‍ය වෙන විදිහට. ඒ වගේම ඉතින් ඊළඟට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ crop button එක. crop button එක දුන්නොත් ඔයාලට මේ වීඩියෝ එක crop කරගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ ආකාරයට. ඉතින් මේකේ වෙනම panel එකක් මම open වෙන්නේ නැහැ. ඔයාලට මේ වගේ පුංචි button එකක් විතරයි ලබා දෙන්නේ මෙතනින්. ඉතින් එතනින් ඔයාලට මේක හදා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙතන ඔයාලට මේ transform කියන එකෙන් මේකේ scale එක change කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් rotation එක ඔයාගේ වීඩියෝ එකේ change කරගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය විදිහට. මෙතනින් ඔයාලට position එක change කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට y කියන තැනින් position එක අනිත් අතට වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන ඔයාලට board එකක් ලබා දීලා තියෙනවා නම් board එකේ color එක මෙතනින් change කරගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ ආකාරයට. ඊට පස්සේ මෙතන opacity එක මෙතනින් change කරගන්න පුළුවන් වෙනවා. එහෙම නැත්නම් optical එක. ඒ වගේම මෙතන size එක ඔයාලට මෙතනින් හදා ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඊළඟට අපි අර අන්තිම feature එකක් විදිහට කතා කරනවා කිව්ව මේ cursor option එක ගැන කතා කරමු. cursor option එක වර මේ විදිහ highlight cursor එකක් ලබා දෙන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන්කම තියෙනවා මෙන්න මේ විදිහට ආගේ වීඩියෝ ක්ලිප් එක උඩ ඩබල් ක්ලික් කරලා ඉවර වෙලා මේ cursor highlight කියන option එක මේ විදිහට drag and drop කරගන්න simply ආගේ වීඩියෝ ක්ලිප් එක උඩට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේක drag and drop කරගත්තට පස්සේ ඔයාගේ cursor එක ඔයාගේ තියෙන cursor එක මේ විදිහට highlight වෙනවා. ඉතින් ඒ විදිහට මම අද මගේ වීඩියෝ එකෙන් කතා කරේ Wondershare Filmora Scrn කියන software එක ගැන. ඉතින් software එක ඔයාලට බිඳලා දී ගන්න පුළුවන්. එහෙම නැත්නම් register වෙන්න පුළුවන්. ඔයාලට පල්ලෙහා description area එකේ ඔක්කොම links දාලා තියෙනවා. ඔයාලට මේ software එක ලබා ගන්න අවශ්‍ය වෙන website වල links ටික. ඒ වගේම ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මේ දැම්ම subscribe කරන්න. එතකොට වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් අද වීඩියෝ එකෙන් සමගන යන්න මේ හදන්නේ YouTube channel එකත් එක එකතු වෙලා ඉන්න. එහෙනම් ඕගොල්ලෝ හැම දිනෙකටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.